බිස්නස් කියන්නේ ලංකාව ඉඳන් කරන බිස්නස් විතරක්ම නෙමෙයි. ඒ වගේම ජාත්‍යන්තර මට්ටමේ ව්‍යාපාරවලටත් ශ්‍රී ලංකාවේ ඉඳන්ම අපිට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධව අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඩුබායි වල රියල් එස්ටේට් ප්‍රධාන පෙළේ කම්පැනි එක රියල් එස්ටේට් කන්සල්ටන්ට් කෙනෙක් වන මිස්ටර් රොෂාන් සමග ඒ වගේම ලංකාවේ ඉඳලා ඩුබායි වල රියල් එස්ටේට් එකක් ගන්නෙ කොහොමද? ඒ වගේම ඒ හා සම්බන්ධ වුණු විශේෂ කරුණු මොනවද? සහ ඒ වගේ තියෙන බෙනිෆිට් මොනවද කියන එක තමයි අද දවසේ අපි කොළඹ සිනමන් ග්‍රෑන්ඩ් හොටෙල් ප්‍රයිස්රේ සිට අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපේ වැඩසටහන සඳහා මිස්ටර් රොෂාන්ව අපි අයිබෝන් කියලා පිළිගන්නවා. අයිබෝන් කැලුම්. බොහොම ස්තුතියි මාව වගේ ප්‍රෝග්‍රෑම් එකට ඉන්වයිට් කරාට. මම ඩුබායි වලට මූව් වුණේ 2003 දී. 2003 මූව් වෙලා මම හිතුවා හොටෙල් ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරගෙන හිටියේ. මට එතකොට තේරුණා ඩුබායි වල ෆියුචර් එක ඇවිල්ලා තියෙන්නේ රියල් එස්ටේට් වල. ඒ ට්‍රන්සක්ෂන් දැක්කහම එතකොට ඒ තියෙන ක්‍රියේටිවිටි ඒගොල්ලෝ කොච්චරක් අනාගතය ගැන හිතලාද වැඩ කරන්න කියන ඒ ඉන්ඩස්ට්‍රි එක දැක්කම මට ආසාවක් හිතුණා. මම ඒතර 2007 දී ඔපචුනිටි එක ගත්තා. අපි සෝෂල් මීඩියාවල ඒ වගේම අනිකුත් මාධ්‍ය හරහා අපි දකිනවා ඩුබායි සහ මේ ඒ ආශ්‍රිත රටවල් සම්බන්ධයෙන් ගත්තහම මේ රටවල් වල ඊටාම ශීඝ්‍ර දියුණුවක් තියෙනවා. එතකොට අපි කොහොමද හඳුනගන්නේ මේ ඩුබායි කියන්නේ රටක්ද එහෙම නැත්නම් මේ ආශ්‍රිතව තියෙන තත්ත්වය මොන වගේ තත්ත්වයක්ද තිබෙන්නේ? ඩුබායි කියන්නේ ඒකේ එක සිටි එකක් විතරයි. ඩුබායි තියෙන්නේ යුනයිටඩ් අරබ් එමිරේට්ස් කියන රටේ. ඒකේ තියෙනවා එස්ටේට් 7ක්. ඒ හතෙන් එකක් තමයි ඩුබායි කියන්නේ. කැපිටල් එක ඇවිල්ලා අබුදාබි. ඩුබායි තමයි. නමුත් හැමෝම දන්නේ UAE කිව්වම ඩුබායි තමයි ඔක්කොමලා දන්නේ. අයි කිව්වොත් ඒක තමයි ප්‍රසිද්ධියක් දරලා තියෙන්නේ. යාලගේ තියෙන රියල් එස්ටේට් කරලා තියෙන වැඩ ෆාම් ජුමේරා කියයි බර්ජ් ඛලීෆා කියයි ඒ හැම දෙයක්ම ඒ විෂන් එක ලීඩර්ෂිප් අන්න ඒ හින්දා තමයි ඩුබායි තමයි හැමෝම දන්න දෙයද ඒ ඉකොනොමි එක ගත්තාම යාලා ඇවිල්ලා ෆෝවර්ඩ් තින්කින් විෂන් එකක් තියෙන ලීඩර්ෂිප් එකක් තියෙන්නේ ඒක අද ඉන්න ලීඩර් වෙන්න පුළුවන් යාලගේ තාත්තලා වෙන්න පුළුවන් ඒ ගත්ත විෂන් එක තමයි ඊට පස්සේ එන හැම එක්කෙනාම කරගෙන යන්නේ ඒකයි ඒ රටවල් දියුණු තියෙන්නේ අද කාලේ GDP එකක් හිට ගත්තාම non-oil revenue ඒගොල්ලෝ දැනට 14 trillion non-oil revenue එකක් හදනවා. ඒකෙන් 8% ඇවිල්ලා real estate සම්බන්ධයෙන්. ඉතින් බලපුවම real estate වල කොච්චර වුණත් හොඳ revenue එකක් තරන කියන්නේ ඒගොල්ලෝගේ GDP එකට හොඳ support එකක් දෙන industry එකක්. ඒකයි මම ඒකේ part ඒකට සම්බන්ධ වෙලා ඉන්නේ. දැන් ඔබ ලංකාවට ඇවිල්ලා ඉන්නවා ඩුබායි වල ඉඳන් මෙහි ඩුබායි වල ප්‍රොපර්ටි විකුණන්න. කොහොමද ලංකාවේ කෙනෙක්ට ඒ වගේ දෙයක් කරන්න පුළුවන්ද? මේක කොහොමද කළේ? ලංකාව විතරක් නෙමෙයි දැන් ඩුබායි කියන රට ගත්තාම එහි ඉන්නවා පුරවැසියෝ රටවල් 100 ගානකටත් වඩා භාෂාවල් 200 ගානකට වඩා කතා කරන මිනිස්සු ඉන්නවා. ඉතින් ඒ ඔක්කොම ගත්තාම ඒකේ දේශීය මිනිස්සු ඉන්නේ 18%ක් විතරයි. 82%ක්ම ඉන්නේ ෆොරිනර්ස්ලා. ඉතින් එහෙම බලපුවම ඒ රටේ පුළුවන් තරම් කරන්නේ opportunities create කරන එක ඒ ඉන්න පුරවැසියන්ට. ඉතින් ඒ හින්දා තමයි ඒගොල්ලෝ දීලා තින්නේ freehold status. ඒ කියන්නේ ඔයාලා ගන්න හැම ඉඩමක්ම හැම property එකක්ම apartment එකක් හෝ වේවා ඕන දෙයක් ඔයාලට 100%ක් අයිති. එතකොට ඒකෙන් පස්සේ ඔයාලට ඒක ඔයාලගේ දරුදරියන්ට බාර දෙන්න ඕනේ නම් එක්කෝ ඔයාලගේ අම්මලට තාත්තලට උන ට්‍රාන්ස්ෆර් කරන්න ඕන නම් කරලා දෙන්න පුළුවන්. ඉතින් ඒකයි ඒ තියෙන වැදගත්කම. ඉතින් ප්‍රොපර්ටි එකක් ගත්තාම ඒ සල්ලි දිරහම් UAE දිරහම් කියලා අපි කියන්නේ ඒක US dollars වලට peg වෙලා තියෙන්නේ. එතකොට ඔය currency fluctuation එක දැන් අපි දකිනවා ලෝකෙ වටේ බලපුවම ඩොලර් එක උඩ යනවා පල්ලෙහා යනවා. දැන් ඒ ප්‍රශ්නේ ඇත්තටම ඇති වෙන්නේ නැහැ ඩුබායි වල. ඒ කිව්වොත් ඒක peg වෙලා තියෙන හැමදාම බැලුවොත් දිරහම් එකයි ඩොලර් එකයි එකම ප්‍රයිස් එක තියෙන්නේ. ඉතින් අද ගන්න ප්‍රොපර්ටි එකක් කොච්චර සල්ලි දීලා ගත්තාට පස්සේ ඒක තව අවුරුදු 10කින් විකත් ඒ කැපිටල් ඇප්‍රීෂিয়েෂන් එක ඔයාට ඒ වැලියු එකෙන්ම තමයි හම්බෙන්නේ ආය. අන්න ඒකයි අපි දකින්නේ ඩුබායි වගේ රටක ඉන්වෙස්ට් කරන එක හරි වැදගත්. එතකොට ඕන පුද්ගලයෙක් පාස්පෝර්ට් එකක් තියෙන පුද්ගලයෙකුට මිලදී ගන්න පුළුවන් ගෙවල් ඉඩම් විලාස් ගන්න පුළුවන්. ඒත් අවශ්‍ය නෑ කොයි රටෙන්ද කොයි පුද්ගලෙක්ද කොහෙන්ද එන්නේ පාස්පෝර්ට් එකක් තියෙනවා නම් සල්ලි තියෙනවා නම් ප්‍රොපර්ටි එකක් ගන්න පුළුවන්.
ඔබ කියන විදිට අපි ඩුබයි තෝරගෙන අපි මොනහරි ප්‍රොපටියක් එමනත්තා විලා එකක් පාර්ට්මන්ට් එකක් ගත්ත කියමුකු එතකොට ඇයි ඒ වගේ රටක් තෝරගන්න ඕන ලංකාවින්න කෙනෙක් වෙන ලෝක තවත් රටවල් තියෙනවා තොට ඒක තියෙන රිටන් එක මොකක් දෙක බෙනිෆිට් මොනවද මවල්ට කලින් කිව්වා වගේ ඩුබයි කියන රටට ඔක්කොමල්ල එන්නේ වැඩ කරන්න ඉන්වස් කරන්න එතකොට පොපිලේෂන් එක ඇවිල්ලා එක දැනට ඉන්නේ මිලියන 3.7ක් දැන් එයාලගේ අනාගත බලාපොරොත්තු ඇවිල්ලා ඕක මිලියන 5.8ක් ඇට හරියට වැඩි කරන්න තමයි තොට එහෙම බලං යද්දී අවශ්‍යම දේ තමයි රටකට ඒ පොපිලේෂන් වැඩි කරන්න බලාගරින් රටකට අවශ්‍යම දේ තමයි හවසින් ද හවසින් අවශ්‍යතාව ඇතිවෙන්ඩ එගොල බිල් කරන්න ඕන ති ඕක තමයි දැන් ගොඩක් වෙලාට අපි දකින්න එයාලට ඉඩ තියෙන ඕන තරම් බිල් කරන්න නමුත් අර විෂන් එකත් එක්ක යන්න තාමත් එයාලට ඇති තරම් ගෙවල් නෑ තින් ගෙවල් හදනවා ඇරෙන්ට කොච්චර හැදුවත් එකත් මදි තියෙන විෂන් එකත් එක ප්ලෑන් කරන්න තකොට රස්සාවල් හරිට ගත්තහම හෝටල් අරිට ගත්තහම ඔය හැම දෙයක්ම ගොඩක් වෙලාට 80ක් ෆුල් 90ක් ෆුල් ඒත් තිකුර හොටල් පාර්ට්ම එතකොට ගොඩක් හවසිං අද යාලා ගන්න ෂෝට්ටර්ම් කරන්න අයිකිවොත් ඒ තරන් ඩිමාන්ඩයක් තියෙන මිනිස්සුන්ට ඇවිල්ල පදිංචි වෙන්න එක්කෝ විසිට් කරන්න දැනට එනවා ඩුබායිවලට මිලියන 14ටත් වඩා මිනිස්සු හැම අවුරුද්ධම විසිට කරන ඩුබායි ඕකම ගොල්ල බලාපොරොත්තුවකින්ල මිලියන 25කට වැඩි කරන්න ඉති එහෙම යද්දී ඔය හවසිං කියන තම අවශ්‍යම කරනදේ රටකට තින් අර ඒ සම්බන්ධයෙන් බලපුවම මොනා ඔයා බෙද ඔයා ගන්නේ එක කාම්බරේක පාර්ට්මන්ට් එකක්ද කාම්බර 3ක පාර්ට්මන්ට් එකක්ද කැපිටල් ඇප්‍රිසියේෂන් එක කියන එක අනිවාර්යයෙන්ම තියෙන එකක් තමයි ඩුබායි කියන්නේ ලංකාවේ ඉන්න කෙනෙක්ට කොහොමද ඩුබායි වල ඉන්වෙස්ට් කරනවා නම් මේ ප්‍රොපර්ටි එහෙම නැත්නම් විලා ඇපාර්ට්මන්ට් මේ සම්බන්ධව ඔබ මොන වගේ සපෝට් එකක්ද ඔබ මොන විදිහටද කන්සල්ට් කරන්නේ සාමාන්‍යයෙන් ඩුබායිවල ප්‍රොපර්ටි එකක් ගන්නවන ඕන පුද්ගලයෙක් ඉස්සල්ලාම් බලන්න ඕනේ එයාලා කාත් එක්කද වැඩ කරන්න කියලා. අයිකිව්වොත් ඩුබායිවල රීල් එස්ටේට් කරන ලයිසන් එකක් තියෙනවා. ඒ කියන්නේ ලයිසන් එක කම්පැනියට විතරක් නෙමෙයි කරන පුද්ගලයාටත් තියෙනවා. අපේ my company ඇවිල්ලා Christie's International Real Estate Dubai අපේ කම්පැනි ඇවිල්ලා ලෝකෙ වටේම රටවල් 50ක කම්පැනි තියෙනවා 950ක් ඒ වගේම කොන්ටිනෙන්ටල් 6ක අපි සාමාන්‍ය අපේ කම්පැනි ටර්නෝවර් එක ඇවිල්ලා $100 billion annually. ඉතින් ඒ පැත්තෙන් බලපුවම අයිකිවොත් ඒ කම්පැනි තියෙන ඒ ස්ට්‍රෙන්ත් එක ඒ බ්‍රෑන්ඩ් එකේ තියෙන වැලියු එකට තමයි ගොඩක් අය එන්නේ. අපි ගොඩක් කරන ලක්ෂරි related properties. දැන් ඕකම ඩුබායි ගත්තාම ඩුබායි වල තියෙනවා ඇප් එකක් ඩුබායි රෙස් කියලා. ඒක සාමාන්‍යයෙන් මොනිටර් වෙන්නේ ඔය ඒක ගවර්න් කරලා තියෙන්නේ ඩුබායි ලෑන්ඩ් ඩිපාර්ට්මන්ට් එකේ. ඒකේ තියෙනවා ගියාම ඔක්කොම බ්‍රෝකර්ස්ලා ඩුබායි ඉන්න බ්‍රෝකර්ස්ලා 12000ක්. ඒ 12000ෙම තියෙනවා ඩීටේල් නම ඊමේල් ඇඩ්‍රස් මොබයිල් නම්බර්. එතකොට බලපන්න පුළුවන් ඔයාලටම කවුද රෙජිස්ටර්ඩ් බ්‍රෝකර් කෙනෙක් කවුද නැත්තේ ඕන පුද්ගලෙක් කියන්න පුළුවන් මට වාට ගියක් කරන් දෙන්න පුළුවන් කියලා. නමුත් එයා ඒකේ නැත්තම් ඒ කියන්නේ ඔයාලා වැඩ කරන්නේ නීති අනුකූල පුද්ගලෙක් එක්ක නෙමෙයි. දැන් මාව ගත්තාම මම 4 star බ්‍රෝකර් කෙනෙක්. ඔයාලට ගියාම පළවෙනි පේජ් එකේ මගේ නම බලා ගන්න පුළුවන්. ඒ ගැන කිසිම ගැටලුවක් නැහැ. එතකොට ප්‍රොසෙස්යක් කියලා ගත්තාම ඒ ප්‍රොසෙස් එක හරි සැහැල්ලුයි. ඔක්කොම ඔන්ලයින් බේස්. කිසිම පේපර් ට්‍රේල් නැහැ. බ්ලොක් චේන් වලින් කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා ට්‍රාන්සැක්ෂන් එක කරගන්න ගියාම හරි ලේසි. දැන් මාකට් එකේ තියෙනවා පාර්ට්ස් දෙකක්. එකක් තමයි රීසේල් මාකට්. රීසේල් මාකට් එකක් කියන්නේ සාමාන්‍ය පුද්ගලයෙක් සල්ලි දීලා අරන් තියනවා ඩෙවලොපර් කෙනෙක්ගෙන්. දැන් ඒ ගත්තට පස්සේ එයාට ඒක මොනාරි අවශ්‍යතාවයක් අතුව එක්කෝ එයා ඒකෙන් දැන් සල්ලි හම්බ කරලා යාට කැපිටල් ඇප්‍රීෂියේෂන් එක එළියට ගන්න ඕනේ. යාට ප්‍රොපර්ටි ලික්විඩේට් කරන්න ඕනේ. අපිට ඒකට උදව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔෆ් ප්ලෑන් අපි කියලා කියනවා. ඒ කියන්නේ අපි ප්ලෑන් එක විකුණන්නේ. ඒ කියන්නේ ඩෙවලොපර් කියනවා මේක තමයි ප්ලෑන් එක මේක තමයි අපි කරන්න යන්නේ. අපි ඒ ප්ලෑන් එක තමයි විකුණන්නේ බයට. ඒ කියන්නේ ගන්න ඉන්න එක්කෙනාට. ඒ අපි ওই දෙපැත්තම කරන්න පුළුවන් අපිට. එතකොට සමහරක් වෙලාවට අපි ගොඩක් වෙලාට කරන්නේ ප්‍රොපර්ටි මැනේජ්මන්ට් පෝර්ට්ෆෝලියෝ ක්ලයන්ට්ස් අරගෙන. ඒ කියන්නේ එයාලා ගත්තට පස්සේ අපි ඒවා මාකට් එක උඩ යද්දී අපි කියන දැන් ඔයා ප්‍රොෆිට් එක හම්බ කරලා තියෙන්නේ වාට මේක විකුණන්න ඕනේ. එතකොට යාට ලික්විඩේට් කරලා යාගේ තව ඕනනම් තව ප්‍රොපර්ටිස් දෙකකට දාන්න ඕන. ඉතින් අපි ඔය වගේ ගොඩාක් උදව් කරනවා එයාලට. ඉතින් එයාලා ගන්න දවසේ ඉඳලා එයාලා ප්‍රොපර්ටියට පළවෙනි අර
ඩිපෝසිට් එක දාන දවසේ ඉඳලා එයා විකුණන සල්ලි එලිට ගන්නකම් අපි උදව් කරනවා එයාගේ පේපර් ට්‍රේල් එකේ එතකොට ඒක මොන ඩිපාර්ට්මන්ට් එක තුරු යන්න ඕනේ ගවර්න්මන්ට් ඩිපාර්ට්මන්ට් වලින් ගිහිල්ලා ඒවා සිකියෝ කරලා එයාට සල්ලි ආපස්සට එනකම් අපි යාළුවට උදව් කරනවා මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේම අද මාකට් එක ගත්තාම ඉන්නවා ඩෙවලොපර්ස්ලා ගවර්න්මන්ට් බිල්ඩර්ස්ලා එතකොට ඒත් එක්කම ප්‍රයිවට් ඩෙවලොපර්ස්ලා ඉන්නවා ඒ වගේ ඉතින් අපේ තියෙන දැනුවත්කමත් එක්ක දැන් මම රියල් එස්ටේට් වල වැඩ කරන අවුරුදු 17ක් තිස්සේ ඉතින් ඒ දැනුවත්කමින් මට ඔයාලට උදව් කරන්න පුළුවන් මොන ඩෙවලොපර් කෙනෙක්ද ගත්තොත් කැපිටල් ඇප්‍රීෂিয়েෂන් එක වැඩිපුර තියෙන්නේ කොතනද ඔයා සිකියෝ වෙන්නේ ගොඩක් කොතනද ඔයාලට ඉක්මනට විකුණ ගන්න පුළුවන් ඒ වගේ කරන්නත් පුළුවන් ඒත් එක්කම අද බලපුවාම මාකට් එකේ ඉතින් ගොඩක් ඩිමාන්ඩ් එකක් එනවා රසල් කැමකට සෝ රසල් කැම කියන්නේ අද එමිරේට් එකක් දැන් එතන බලපුවාම වින් රිසෝට් කියන්නේ ලෝකෙ ඉන්න ලොකුම කැසිනෝ රිසෝට් එක අයිතිකාර කට්ටිය. ඉතින් එයාලා තමයි දැන් මර්ජාන් අයිලන්ඩ් එකේ ඒ අයිලන්ඩ් එකේ එක පැත්තක් ඒ සම්පූර්ණයෙන් එයාලට දීලා තිනවා ඒ වින් රිසෝට් එක හදන්න. දැන් අපි දකිනවා මේ මාකට් එකේ ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා ප්‍රොපර්ටිස් වලට. ඒකත් අද බලපුවම ඒ ප්‍රයිස් per square feet හරිම අඩුයි. දැන් මම දකින්නේ අද රසල් කයම ඇවිල්ලා කවුරු හරි එයාලා බලන් හිටන 2004 ඩුබායි වල ප්‍රොපර්ටි එකක් ගන්න ඒක තමයි ඒ ඔපචුනිටි එක තමයි අද රසල් කයම ක්‍රියේට් වෙන්නේ. ඒ කියන්නේ ඔක බිට්කොයින් වලින් කියන්න ගියා නම් බිට්කොයින් එකක් ඒ කියන්නේ අවුරුදු 10කට කලින් කවුරු හරි ගන්න හිටියා නම් අද ඒ තත්ත්වය තමයි රසල් කයම තියෙන්නේ. මම හිතන්නේ හොඳම දේ තමයි ඔයාලා කවුරු හරි දැනගන්න ඕන නම් කොහෙද පොඩි සල්ලියක් දාලා වැඩි ගාණක් හම්බ කරන්න පුළුවන්. ඒත් එක්කම අරගෙන තියාගෙන වැඩි සල්ලියක් අනාගතේ හම්බ කරන්න පුළුවන්. අපේ knowledge එකෙන් අපිට උදව් කරන්න පුළුවන්. ඒ වගේ තමයි මිස්ටර් රොෂාන් අවසාන වශයෙන් දැන් මේ වීඩියෝ එක බලන ඉන්වෙස්ටර් කෙනෙක්ට ලංකාවේ ඉඳන් මේ ප්‍රොපර්ටි එකක් ගන්න ඕන වෙනවා. කොහොමද ඔබ සහ ඔබේ ව්‍යාපාර ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්නේ? ඒකට අපේ ඩීටේල්ස් මේ වීඩියෝ එකත් එක්කම අපි පල්ලෙහා දාලා තියෙනවා. ඔයාලට ඒකට අපිට මැසේජ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ ලංකාවේ නම්බරේ තියෙනවා. මට ඒකත් දෙන්න පුළුවන්. ඉතින් මම දකින්නේ ගොඩක් වෙලාට බලාපොරොත්තුෙන් ඉන්නවා අඩුම තරමේ හැම මාස 3කට සැරයක්ම ලංකාවට ඇවිල්ලා යන්න. දැන් අපේ ඉවෙන්ට් එක තිබ්බා 7 වෙනිදායි 8 වෙනිදායි සිනමන් ග්‍රෑන්ඩ් එකේ. ඉතින් ඒ වගේ සාමාන්‍ය වීකෙන්ඩ් එකකට ඇවිල්ලා ඉවෙන්ට් එකක් කරලා ඔයාලව හම්බෙලා ඒ දැනුවත්කම දීලා යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ කිව්වොත් මේ ලංකාවේ තියෙන තත්ත්වයක් උඩ ඔයගොල්ලෝගේ සල්ලි වලට මොන හරි වැලියු එකක් අපිට දෙන්න පුළුවන් නම් අන්න ඒ දේ තමයි අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. කැලම් ඒත් එක්කම ඔයා අපිව මේකට ආරාධනා කරාට ඔයා මේ කරන දේ ලංකාවට අයිකොත් ගොඩක් වෙලාට ඔයා බලන් හිටියාම ඔයා කරන දේ මමත් ඔයාගේ YouTube වීඩියෝ එක බලනවා ගොඩක් වෙලාවට අයි කිව්වොත් ඔයාගේ දෙන මොටිවේෂන් එක. එතකොට ඔයා කරන ගොඩක් වීඩියෝස් බිස්නස්මන්ස්ලාත් එක්ක ඒ වලින් අපිට knowledge ගොඩක් හම්බ වෙනවා. ඉතින් ඒ වගේ දේවල් හරි අඩුයි කරන්න. ඉතින් ඒ ගැන ඇත්තටම ආඩම්බර වෙනවා මොනවද ලංකාවට කරන්න කියලා. ඉතින් අනාගතේත් ඔයා කරන හැම දෙයක්ම හොඳ වේවා කියලා ප්‍රාර්ථනා කරමින් බොහොම ස්තුතියි කියලා. Thank you, Akila. Thank you.